నమస్తే నేను ప్రియా వెల్కమ్ టు ఫోర్త్ ఎస్టేట్ న్యూస్. కోర్నాగల్ జిల్లా బుయ్యందన గ్రామం కేతరామ బుద్ధ విహార్ శ్రీలంక అధిపతి శ్రీ శ్రీ కువాన పాలిత తెరో మరణించడం యావత్ శ్రీలంక బౌద్ధ భిక్షువులు భిక్షుణీలు ప్రజలు దుఃఖసాగరంలో మునిగిపోయారు. అదేవిధంగా భారతదేశం నుంచి శ్రీలంక దర్శించిన ఎందరో టూరిస్టు ప్రజలు అదేవిధంగా హిందూ మత స్వామీజీలు దుఃఖంతో తీవ్ర దిగ్భ్రాంతికి గురయ్యారు. ఆయన ఇక మన ముందు లేరు అని, వారి స్నేహం ధర్మాన్ని మనం ముందుకు తీసుకువెళ్ళాలి అని కార్యక్రమాన్ని నిర్వహించారు. పూజ మహానాయక వనవాసి రాహుల్ తేరో, పూజ్య మీవెల్వ బ్రహ్మానంద తేరో, పూజ్య సోమర్సన్ సి తేరో, పూజ్య విజిత తేరో, పూజ్య దమ్మదస్సి తేరో, బండే సోరత తేరో తదితరులు పాల్గొన్నారు. Menurut sangat lewat, aku lagi balapan. Ada gahakul paba, podon malkakul paba milina velayan, dukkandulu sum darawan. හැම හදවත් තුළම එකතු කරවමින් අකලට මිලින වෙලා යන අරිහත්ත්වයේ සමිතුනි අවසරයි කෝවාන ශ්‍රී සුමංගල පිරිවෙන් ආචාර්ය කෝවාන කෙත්තාරාම විහාරාධිපතිවර අප ගෞරවනීය නායක මාහිමිපාණන් වහන්සේගේ මල්වැලි සහ කාර්බයිඩ් ඇතුළු ද්‍රව්‍ය ඇතුළේ තිබෙන නිසා ඔබට හානි සිදුවන්නට පුළුවන්. నమో బుద్ధాయ, నమో ధమ్మాయ, నమో సంఘాయ. శ్రీలంకలో కేతారామ టెంపుల్కి నేను రావడం జరిగింది. అక్కడ మా గురువుగారు అయిన పాలితేరు హాందుల గారు చనిపోవడం వల్ల వారి యొక్క సహోదరులు వారితో కలిసి పనిచేసిన మరి బంతేజీ గారు మాట్లాడతారు. వారి మాటల్లోనే మీకు వినిపిస్తారేనండి. කෝවාන ශ්‍රී සුමංගල පිරිවෙනෙහි යෝජ්‍ය පරිවෙනාධිපති යම්දන කෙත්තාරාමාධිපති ගෞරවනීය ශාස්ත්‍රවේදී කෝවානේ පාලිත හාමුදුරන් වහන්සේ හදිසියේ අපවත්වන්නට යෙදුණා. උන්වහන්සේ කරුණ අවධියේදීම හදිසියේ අපවත් වීම අපේ රටට ශාල බලවත් පහරුවක්. උන්වහන්සේ අපේ රට තුළ ජාතික වශයෙන් ආගමික සමාජික අධ්‍යාපනික විශාල සේවාවක් සිදු කරපු හාමුදුරන් වහන්සේ නමක්. උන්වහන්සේ විශේෂයෙන්ම ඉන්දියාවේ ડોક્ટર බෝධිහින් හාමුදුරන් වහන්සේගේ පැවිදි ගුරුවරයා. ඒ වගේම තමයි උන්වහන්සේ මෙරට පමණක් නොවේ ජාත්‍යන්තර වශයෙන්ද ප්‍රසිද්ධියට පත් වුණු හාමුදුරන් වහන්සේ නමක්. විශේෂයෙන් ඉන්දියාව, අප්‍රිකාව, ජපානය වැනි රටවල අය උන්වහන්සේ යටතේ පැවිදි භූමියටපත් වෙලා
විශාල ජාත්‍යන්තර වශයෙන් ප්‍රසිද්ධියට පත් වුණු ආම්දුරන් වහන්සේ නමක්. උන්වහන්සේ තරුණාවදියේදීම අපවත් වීම අපේ රටට පමණක් නෙවෙයි ජාත්‍යන්තර වශයෙන්ද සිදු වුණු විශාල පාඩුවක් හැටියටයි අපි මේ වෙලාවේදී සිහිපත් කරන්නේ. ඒ නිසා උන්වහන්සේගේ අපවත් වීම පිළිබඳව අපි පමණක් නෙවෙයි ජාත්‍යන්තර වශයෙන්ද උන්වහන්සේගේ අපවත් වීම පිළිබඳව කනගාටුව මේ වෙලාවේදී පළ කර සිටිමින් උන්වහන්සේට අමා නිවනින් සැනසීම සාක්ෂාත් වේවායි මේ වෙලාවේදී ප්‍රාර්ථනා කරනවා. నమో బుద్ధాయ నమో ధమ్మాయ నమో సంఘాయ. మా గురువు గారైన పాలిత్తేరు ఆంధ్రో ది గ్రేట్ రివరెండ్ వారు మరి నాకు శిక్షణ ఇచ్చి ఉపసంపాదించి ఆంధ్రప్రదేశ్కి నన్ను పంపించడం జరిగింది. ఆయన రీసెంట్గా 3 రోజుల క్రితం చనిపోయారు. వారు మరి భారతదేశంలో బౌద్ధ ధర్మాన్ని పెంచాలని అదేవిధంగా హిందూ మతంలో భాగంగా ఆయన ముఖ్యంగా కోరుకున్నది హిందూ మతంలో భాగంగానే బౌద్ధం విరసిల్లాలని, అదేవిధంగా భారతదేశం చాలా గొప్ప దేశమని, భారతదేశంలో భాగంగానే శ్రీలంక కూడా పూర్వం ఉండేదని మంచి ఆలోచనలతో ఉండేవాడు. అటువంటి మహనీయుడు ఈ రోజున మరణించడాన్ని మేము శిష్యుడిగా నేను చాలా